කොහොමද හදාගන්නේ කියලා. ඉතින් සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම. ඉතින් අද අපි හැෂ් බ්‍රවුන්ස් තමයි හදන්නේ. ඉතින් හරිම ලේසියි මේක හදාගන්න. බබෙක්ට උදේ ආහාරයකට හරි ස්නෑක් එකක් විදියට හරි අපිට හදලා දෙන්න පුළුවන්. ඒ වගේම බබා දවසම කන්න නැතුව හිටියත් මේ වගේ එකක් අපිට හදලා දෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක හදන හැටි. මම අද අල 3ක් පාවිච්චි කරනවා. මම මේක පොතු අරගෙන තිනවා. දැන් අපි මේක ග්‍රේට් කරලා කූල් වෝටර් එකකට දාගන්න ඕනේ. බබා කූල් වෝටර් එකකට දාන්න. අපි ග්‍රේට් කරගත්ත අල ටික කූල් වෝටර් වලට දාගන්න ඕනේ. මෙහෙම දාලා විනාඩි 5ක් විතර තියන්න. දැන් අපි පිරිසිදු රෙදි කෑල්ලක් අරගෙන මේ අල ටික වතුර නැති වෙන්න හොඳට පෙරා ගන්න ඕනේ. බබානන්න මේ විදියට කෑලි විදියට තියෙන්න ඕනේ. ඒ නිසා ගොඩක් තද කරන්න එපා මිරිකද්දි. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත අල ටික. දැන් මේ අල ටිකත් එක්ක මම හැෂ් බ්‍රවුන් එක හදා ගන්නවා. මට ඕනි මම අද පාවිච්චි කරනවා කැරට්. ඒ වගේම නිවිති. ඉතින් මේකට අපිට බබාලා කැමති ඕනි මෙලොන් ජාතියක් පාවිච්චි කරන්න පුළුවන්. බබා වැඩි කන්න කැමති නැති. ඒ වගේම කෝන්ෆ්ලා මේ සැන්දක් වගේ එග් එකක්. ඊට පස්සේ මම අද ත්‍රිපෝෂ පාවිච්චි කරනවා. බලමු මේක හදාගන්න හැටි. ඉතින් මේක බබාගේ බර වැඩි කරන ආහාරයක්. මොකද අපි මේකට පාවිච්චි කරනවා අල, ඒ වගේම බිත්තර, ඒ වගේම ත්‍රිපෝෂ සහ එළවලු. දැන් අපි මේක හදාගන්න හැටි. අපි මේකට මුලින්ම අල ටිකට බිත්තරේ දාගන්නවා. ඊට පස්සේ කෝන්ෆ්ලා, කැරට්, නිවිති මේ ටික ඔක්කොම අපි හොඳට මික්ස් කරගන්න ඕනේ. ඉතින් මික්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකට බබාගේ රස අනුව ලුණු එකතු කරන්න, ඒ වගේම ගම්මිරිස් එකතු කරන්න. මේක ඊට පස්සේ අපි හොඳට මික්ස් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකට ත්‍රිපෝෂ එකතු කරන්න. ඉතින් මම අද එකතු කරනවා මේ සැහැන්දක් වගේ ප්‍රමාණයක්. ඉතින් ඔයාලා බලන්න සමහරට බිත්තරේ ලොකු වැඩි වුණොත් ඊට වඩා අපිට එකතු කරන්න වෙනවා. දැන් අපි මේක හොඳට මික්ස් කරගමු. දැන් අපිට පුළුවන් මේ මික්සර් එක හැෂ් බ්‍රවුන් එකේ හැඩයට හදාගන්න සාමාන්‍ය කොටු හැඩයකට. ඉතින් එතකොට අපිට හරි ලේසි මේක ඉක්මනට ෆ්‍රයි කරගන්න. දැන් අපි මේක ෆ්‍රයි කරගමු. දැන් මේක ෆ්‍රයි කරද්දී අපි ගොඩක් වැඩි ගින්දරක නෙවෙයි සාමාන්‍යයෙන් අඩු ගින්දරක ෆ්‍රයි කරගන්න ඕනේ. මොකද එතකොට අර අල ටික එහෙම හොඳට තැම්බෙනවා. ඒ වගේම ටිකක් බ්‍රවුන් කලර් වෙන්න ගොඩක්ම නෙවෙයි ලාවට වෙනකොට අපිට පුළුවන් ගන්න.
ඉතින් මේ තියෙන්නේ අපි හදාගත්ත හැෂ් බ්‍රවුන්ස්. ඉතින් අපි ත්‍රිපෝෂ දාලා හදාගත්ත නිසා මේක ගොඩක් හොඳයි බබාගේ බර වැඩි වෙන්න. ඒ වගේම අපිට ප්‍රධාන වේලක් විදියට මේක දෙන්න පුළුවන්. ඒ වගේම දවසම බබා කන්නේ නැතුව හිටපු දවසට උනත් මේ වගේ කෑමක් හදලා දුන්නාම බබාට මුළු පෝෂණයම ලැබෙනවා. ඉතින් චීස් කෑල්ලක් එක්ක මේ වගේ දෙයක් අමතරව අපිට මේකට එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් හදලා බලන්න බබාලත් එක්ක. බබාලා හරිම ආසාවෙන් කයි අපේ channel එක subscribe කරන්න කියලා තාත්තෙන් ඉල්ලනවා.